දරා ගන්න පුරුදු වෙන්න. ඒකට නෙමේ ධර්මයක් තියෙන්නේ. අපි දරාගෙන ඉන්නේ මොකෙන්? ධර්මයෙන්. දුක් විඳින අපිට සැප විඳින්න වෙයි. සැප විඳින අපිට දුක් විඳින්න වෙයි. ජීවිතේ දවසක් එනවා මරණානුස්සති කමටහන් දේශනාවේ බුදුහාමුදුරුවෝ උගන්වනවා. ඔය මේ ඉඳගෙන ඉන්න විදිහට නෙමෙයි සමහර විට හෙට ඉන්න වෙන්නේ. ඒ හින්දා දරා ගන්න පුරුදු වෙන්න. අර මතකද දැන් අවුරුදු දෙකක් විතර ඇති දක්ෂ ව්‍යාපාරිකයෙක් තාත්තා කෙනෙක්. කෝටි ගානක බිස්නස් එකකට එළියට බැස්සා. බහිනකොට ගෙදර හිටපු පොඩි එකා ගල් කැටයක් අරගෙන කාර් එකේ අතුල්ලනවා. තාත්තා ඩිකිය ඇරලා ඩිකියට දැම්මේ බ්‍රීෆ් කේස් එක. ඩිකියේ තිබ්බා වීල් බ්‍රෂ් එක. පොඩි එකා ගල් කැටෙන් අතුල්ලනවා කාර් එක. කේන්තිය කොච්චර ආවද කියනවා නම් අර වීල් බ්‍රෂ් එක අරගෙන කොල්ලට ගැහුවා. දමලා ගැහුවා. පොඩි එකා කරන සමහරක් දේවල් දිහා බලලා සතුටු වෙලා නැද්ද තාත්තලා? එහෙමනේ. ප්‍රතිරූප ගොඩ නගන්න එපා. මේ වචනේ නම් කියන්න පුළුවන් පැය 4ක් විතර. මේවා හරි මධ්‍යස්ථ වෙන්න. දුකක් ඇති වෙනවා නම් පින්නතුනේ, ප්‍රශ්නයක් ඇති වෙනවා නම් මැදිහත් නොවීමේ නිසා නෙමේද? අර පොඩි එකා මොකක්ද අර කාර් එකේ ඇඳලා තිබ්බේ? කොල්ලා ගල් කැටයක් අරගෙන කාර් එකේ ලියලා තිබ්බා. මම මගේ තාත්තට ගොඩක් ආදරෙයි කියලා. පුරුදු වෙන්න ඉවසන්න. තප්පර 30ක් ඉවසලා බෙල්ල හරවලා බැලුවා නම් ගහයිද ගල් කැටේ වීල් බ්‍රෂ් එකේ? මම මගේ තාත්තට ආදරෙයි කියලා ලියලා තිබ්බේ. ජීවිතේ ඉවසලා ඉවසලා බැරිම තැනක් එනවනේ. ඔතනදි ඉවසන්න. මේක හෙට ඉඳන් ප්‍රගුණ කරන්න. මේවා ප්‍රගුණ කරන්න කල් දාන්න එපා. ගෙදර ඉන්නකොට ස්වාමියාට බනින්න කලින්, බිරිඳට බනින්න කලින්, දරුවන්ට බනින්න කලින් දෙපාරක් හිතන්න. මම පල්ලෙකැලේ බණකට වැඩියා බන්ධනාගාරේ. අවුරුදු 22ක විතර තරුණයෙක්. අඬලා වැඳලා කිව්වා, හාමුදුරුවනේ එළියට ගිහිල්ලා මේක කියන්න. කියන්නලු කවදාවත් අනුන් හින්දා. අපි කාට හරි ගැහුවොත් අනුන්ට ගහන්නේ නේ. විඳවන්නේ කවුද? අපි පුරුදු වෙන්නලු එක විනාඩියක් ඉවසන්න. බන්ධනාගාර අධිකාරිවරයෙක් ලිපියක් ලියනවා. මරණ දඬුවමට උරුමකම් කියන හිරකාරයෝ 100ක් අරගෙන. අහන්න හේතුව විදිහට මොකක්ද කියන්නේ? මහත්තයෝ එක විනාඩියක් ඉවසපු නැති එක. එක විනාඩියක් ඉවසුවා නම් මොකද වෙන්නේ? පිහියෙන් අනීද? වෙඩි තියයිද? බෙල්ල කපයිද? නෑ. අම්මේ තාත්තේ පුරුදු වෙන්න. මේ එකක්වත් අපිට ඕන විදිහට වෙන්නේ නෑ. බුදුවරු කොහොමද පැහැදිලි කරේ? අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති.. මේ ලෝකේ කවදාවත් හිතන දේ වෙන්නේ නෑ. වෙන දේ හිතා ගන්නත් බෑ. එහෙම නෙමෙයිද? ඕක අපි දන්නවනේ. මොකක්ද අපි කියලා මේ ලෝකෙ වෙන්නේ? මේකේ හැම එකක්ම වෙනස් වෙනවා. නැද්ද? මොකක්ද වෙනස් වෙන්නේ නැත්තේ? දරුවෝ වෙනස් වෙනවා. කියනවා නේද? බැන්ද ගමන් පවුල් දෙදරනවා කියලා. ඒක මේකේ හැටි. මේ ලෝකේ හැම එකක්ම වෙනස් වෙනවා නම් අපි නඩත්තු කරන අපේ ළඟම තියෙන වස්තුව මොකක්ද? අපේ ඇඟ, අපේ ශරීරය නේ. මේ කෙස් ටික වෙනස් වෙන්නේ නැද්ද? මම මේ කියන්නේ බාහිරය පැත්තකින් තියලා අපිට ඕන විදිහට ඕක තියාගන්න පුළුවන්. කවුද අර ඇමරිකාවේ පොප් ගායකයා අවුරුදු 100කට විතර වැඩියෙන් ඉන්න හිටියේ? මයිකල් ජැක්සන්. මොනාද ජැක්සන්ට තිබ්බ අඩුපාඩු? අපිට දැන් මොකක් හරි වුණොත් හික්කඩුවටනේ උපරිම යන්න තියෙන්නේ. අය මොකෝ දැන් නව ලෝකෙට යන්නේ? ඔය තියෙන එක දාගෙන යනවා. මයිකල් ජැක්සන්ට මොනාද නොතිබ්බේ? ඇඟේ හැම කොටසක්ම ගබඩා කරලා තිබ්බනේ. දක්ෂ පක්ෂකම් තියෙන වෛද්‍යවරු 24 පැය සූදානමෙන් හිටියා. මැරුණේ නැද්ද? අපි ගැන කවර කතාද? කොරෝනා තිබ්බනේ නේ. මහරාජා මැරුණ නැද්ද? මොකද සල්ලි නැතුවද? මංගල සමරවීර මහත්තයා දඩබ්බර සල්ලිකාරයෝ මැරුණ නැද්ද? ගම්වල අපිට තිබ්බේ දෙතුන් පාර හෝදපු මාස්ක් එක විතරයි. කම්මං දල්හං කින්ති කරෝමි. කර්මය දැඩි වුණාම හැම එකක්ම මේක වෙනස් වෙනවා. මතක තියාගන්න. තල්ල කඩි කාලා මිනිස්සු මැරෙනවා, නයි කාලා බේරෙනවා. එහෙමයි. අපේ කියලා අපි තියාගෙන හිටපු අපේ මේ ශරීරය මේකේ දවසක් එනවා. අර බුදුහාමුදුරුවෝ උගන්වන්නේ මගේ නිකන් ටැග් ලයින් එක වගේ තියෙන්නේ අත්තාහි අත්තනෝ නත්ති. හරි සනාතනයි. අපේ අතින් අපිට වතුර ටිකක් බොන්න බැරි දවසක් එනවා. එහෙම නෙමෙයිද? මොනාද වෙනස් වෙන්නේ නැත්තේ? දරුවෝ වෙනස් වෙනවා. බිරිඳ වෙනස් වෙනවා. පෙම්වතා වෙනස් වෙනවා. බාහිර ලෝකය කවර කතාද මමත් වෙනස් වෙනකොට. ඒ හින්දා කිසිම දෙයක් ගැන අධිතක්සේරුවෙන් ඉන්න එපා. අතීතං නානු සෝචන්ති නප්පජප්පන්ති නාගතං පච්චුප්පන්නේන යාපෙන්ති බුදුවරු දේශනා කරේ. අතීතය ගැන හිතලා දුක් වෙන්න එපා. අතීතේ හිරකාරයෙක් වෙන්න නරකයි. ඔය මේ පින්වතුන්ගේ නැද්ද ජීවිතේ අතීතයට ගියොත් නිවැරදි කරන්න මොකක් හරි. සමහර පින්වතුන් කියනව නේද ඔය දැන් නම් හාමුදුරනේ කොරන්න දෙයක් නැතිකමට ඉන්නේ කියලා. දරුවෝ හින්දා ඉන්නේ කියලා කියන්නේ නැද්ද? අම්මලා සේරම ඔළුව වනනවා. ඒක ඇත්ත. අප්පිරියා වෙලා ඇති. තිත්ත වෙලා ඇති. හැබැයි කම්පා නම් වෙන්න එපා. මම කිව්වේ නෑ රුපියල් 100ක්වත් වියදම් වෙන පින්කමක් හොඳේ. අතීතේ තියාගමු. දැන් අර වාහනේ සයිඩ් කණ්ණාඩියෙන් මොකද කරන්නේ? ඒක බලාගෙන ඉස්සරහටද යන්නේ පස්සටද යන්නේ? ඉස්සරහ බැලන්ස් කරන්නේ මොකෙන්ද? සයිඩ් කණ්ණාඩිය බලලා තමයි ඉස්සර කරන්නේ. අතීතේ බලමු වැරදි හදාගන්න. දැන් මේ මේසෙ තියෙනවා මෙතන. ඇන ටිකක් අරගෙන ගහගෙන ගහගෙන යනවා. මට ඕනෑ මේ මේසෙට ඇන ගහන කඩතොලු කරන එක. ඇන ගහනකොට මොකද වෙන්නේ? කඩතොලු වෙනවා. කඩතොලු නවත්තන්න ඕනේ. කඩතොලු නවත්තන්න නම් මොකද කරන්නේ? ඇන ගහන එක නවත්තන්න ඕනේ. එහෙමයි කියලා අර කඩතොලු මකන්න පුළුවන්? බෑ. කර්මෙ පුච්චන්න බෑ, ගෙවන්නම ඕනේ. හැබැයි තවත් කර්ම රැස් කරොත් ඒක වැඩි වෙනවා. මේක අද නවත්ත ගමු. අතීතය ගැන නම් කම්පා වෙන්න ශෝක කරන්න එපා. වර්තමානයේම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. මම බණ කියනකොට මැරෙන්න පුළුවන්. ඔය ඇත්තෝ බණ අහනකොට මැරෙන්න පුළුවන්. මේ ජීවිතේ මේ වංචාකාරයාට මේ හිත කියන ඕකනේ ප්‍රශ්නේ. රවටන එක නවත්ත ගමු. අර අහලා තියෙනවද? ඔය බොහෝ දෙනෙක් දන්නවා. එක ව්‍යාජ වෙලෙන්දෙක් ඉන්නවා. පොළට බූරුවෙක් අරගෙන එනවා. මොනා කියලාද බූරුව අරගෙන එන්නේ? මේ බූරුවා වසුරු දානවා. වසුරු දානකොට බූරුවගෙන් වැටෙන්නේ මොනවාද? රංකාසි. ව්‍යාජ පශ්චාත් භාගයක් හදාගෙන ඇවිල්ලා තමයි දැන් පොළේ තියාගෙන විකුණනවා. අර ව්‍යාජ රංකාසි වැටෙනවා වසුරු දානකොට. එක වෙලෙන්දෙක් වැඩි මිලට ගන්නවා. ඇයි ඒ? මං මේ අපි ගැන කියන්නේ. වැඩි මිලට ගන්නවා. අරගෙන ඇයි දැන් මේ බූරුවා රංකාසි වසුරු දානවා? අපේ අම්මලා තාත්තලා හොඳට අහගන්න ඕනේ. අපි බූරුවෝ නම් ගන්නෙ නෑ. ගෙදර අරගෙන ගිහිල්ලා දැන් බලාගෙන ඉන්නවා බූරුවා වසුරු දානකම්. වසුරු දානවා රංකාසි නෑ. අය බූරු රංකාසි වසුරු දාන අය. ගියා පහුවදාම විකුණපු වෙලෙන්දා අය ගෙදරට. යනකොට ගෙදර හිටියේ නෑ. බිරිඳ කියනවා මුදලාලි ගෙදර නෑ. පණිවිඩේ යවන්නම් ටිකක් ඉන්න. එහෙම කියලා ගෙදර හිටපු බල්ලට ගැහුවා. ගහලා කිව්වා මහත්තයා එක් කරගෙන වරෙන් කියලා. බල්ලා ගහනකොට දුවනවනේ බල්ලෝ, ඉතින් හොරතල් වෙන්නේ නෑ. ඒ විදිහෙම බල්ලෙක් එක්ක අර ව්‍යාජ වෙලෙන්දා ආවා. ඇවිල්ලා දැන් අර බූරුව සල්ලි වල ගත්ත මනුස්සයාට පුදුමේ මොකක්ද? මේ පණිවිඩ කියන බල්ලෝ ඉන්නවා. දැන් අර යකාට බූරුව අමතක වුණා. දැන් මොකේටද පොර කන්නේ? අපිමයි. දැන් පොර කනවා බල්ලා ගන්න. හැරිලා බැලුවොත් නරකද අතීතේ? එකපාරක් මදිද රැවටුණා? මේ හිත කියන වංචාකාරයා. බල්ලා සල්ලි වලට අරගෙන යනවා ගෙදර. ගිහින් දීලා බිරිඳට කියනවා. මං ඒ කියන විදිහටම කියන්නද? තමුසේ ආයෙ එන්න ඕනේ නෑ මං හොයන්න. බල්ලට ගහලා පණිවිඩය කියනවා. බිරිඳ පහුවදා මොකද කරේ ඌමනාවකට? බල්ලට ගහලා පණිවිඩ. බල්ලෝ පණිවිඩ කියන අය. බල්ලා දිව්වා යන්න. දැන් පහදන්ට බෑ.. පහුවදා 25ක් 30ක් විතර ආවා. ගෙදර ගියා මුදලාලිගේ. ඒත් අර ව්‍යාජ වෙළෙන්දා ගෙදර නෑ. ඊට පස්සේ ටිකකින් ආවා. ආපු ගමන් ව්‍යාජ වෙළෙන්දා බිරිඳගෙන් අහනවා, ඇයි මේ මිනිස්සුන්ට සංග්‍රහ කරේ නැත්තේ? අර මිනිස්සු ආවේ දැන් වෙළෙන්දා උස්සගෙන යන්න, මරන්න. සංග්‍රහ කරේ නැත්තේ ඇයි කියලා අහන ගමන්ම ව්‍යාජ වෙළෙන්දා මොකද කරන්නේ? ව්‍යාජ පිහියකින් බිරිඳගේ බෙල්ල කපනවා. ව්‍යාජයි හොඳේ. අර ගෑණිත් වැටෙනවා. අර ආපු මිනිස්සු සේරම තක්කු මුක්කු වෙනවා. මොකේටද? බෙල්ල කැපුවනේ. අහනවා ඇයි මැරුවේ? නෑ මට කේන්ති ගියා ඔය කට්ටියට සලකපු නැති හින්දා. දැන් අර මිනිස්සු අහනවා දැන් කොහොමද පණ ගන්නේ? ආ ඒකට බය වෙන්න එපා මං ගාව නලාවක් තියෙනවා, නලාව ගහපු ගමන් එනවා පණ එනවා. බොරුවටනේ වැටුනේ. දෙපාරයි නලාව පිම්බි අර ගෑනු කෙනා නැගිට්ටා. දැන් ආපු සේරම පොර කනවා මොකේටද? නලාව සල්ලි වලට ගන්න. පොර කාලා අරගෙන ගියා. ඔය අපේ තාත්තලාටත් හිතිලා නැද්ද එහෙම? කොච්චර කියලාද මේ අම්මලාට තෝ මරනවා කියලා? මේ පැතිවල එහෙම කියන්නේ නැතුව ඇති, මං කියන්නේ අනිත් පැතිවල ටිකක් තඩි ඔට්ටු තට්ටු වෙනවා වැඩි ගෙවල් වල. තාත්තලා කොච්චර කුණු හarpෙන් බැනලා ඇද්ද නේ? මං කියන්නේ එහෙමයි බොහෝ පිරිස්. මෙහෙම කියනකොට තාත්තලා හිතන නැති. ඕකේ අනිත් පැත්ත. කෙසේ හෝ වේවා නලාව අරගෙන ගෙදර ගියා. පැත්තකින් තියලා දැන් හැන්දෑවේ ගෙදර ඉන්නකොට ගෙදර දබරේ දෙන්නගේ. නලාවක් තියෙන එකේ බය වෙන්න දෙයක් නෑනේ, ගහලා මැරුවා. ටිකක් ඉඳලම පිඹින්නම් කියලා හිතලා අරගෙන පිඹිනවා පිඹිනවා. පිඹ්බට මල කඳන් වලට පණ එනවා. බූරුවට රැවටුණා, බල්ලට රැවටුණා, නලාවට රැවටුණා. මුළු ගමම ගියා ව්‍යාජ වෙලෙන්ද හොයාගෙන. අරගෙන ගිහිල්ලා ගෝණියකට දාලා කට බැන්දා. ගමම යනවා දැන් ගම් මුහුදට විසික්කන්න. යනකොට මහන්සියටත් එක්ක මග තියලා පොඩ්ඩක් බුදිය ගත්තා. ගෝණිය හේත්තු කරලා. හරක් 3400ක් දක්කගෙන වෙලෙන්දෙක් යනවා. එඬේරෙක් යනවා. මේ ගොපල්ලා බලනවා දැන් අර මිනිස්සු බුදු ගෝණියක් තියෙනවා. කට ලෙහෙලා බැලුවා. ඇතුලේ කවුද හිටියේ? අර ව්‍යාජ වෙලෙන්ද. ගෝණිය ලැහෙනකොටම වෙලෙන්ද කියනවා ගොපල්ලට, කෑ ගහන්න එපා. මේ මිනිස්සු එක්කහු වෙලා මං මේ හොඳ තැනකට කසාද බන්දන්න අරගෙන යන්නේ, මං කැමති නෑ. ගොපල්ලා කල්පනා කෙරුවා මොකක්ද? හොඳ තැනකින් බැඳ ගන්න පුළුවන්. ඉවරයක් තියෙනවද මේ රැවටෙන එකේ? වහිනා වෙලා ඇහුවා වගේ නෙමෙයි හොඳේ, හැදෙන්නත් ඕනේ. අපි හැදෙන්නේ නෑ. අය මේ ජීවිතේ අහන පළවෙනි බණයි. කොච්චරවත් අහලා ඇති ඔయిత කලින්. ගොපල්ලට කියනවා තමුසේ කැමති නම් හොඳ තැනකින් බැඳ ගන්න පුළුවන් ගෝණියට බහැපන්. ගොපල්ලත් ඒකමයි කාර්යය කියලා ගෝණියට බහිනවා. ව්‍යාජ වෙලෙන්ද කට බැඳලා හරක් ටිකක් අරන් ගෙදර යනවා. ගමේ මිනිස්සු මොකද කරන්නේ? ගෝණිය පිටින් අරගෙන ගිහිල්ලා මුහුදට විසික් කරනවා. මුහුදට විසික් කරනවා. මුහුදට විසික් කළා ආපහු ගමට එනකොට මෙන්න අර ව්‍යාජ වෙලෙන්දා ඉන්නව හරක් 3400ක් එක ගෙදර. ගමේ මිනිස්සුන්ට පුදුමේ. ගමේ මිනිස්සු අහනවා දැන් මුහුදට දාලා අපි කොහොමද දැන් මේ ගෙදර ඉන්නේ? ව්‍යාජ වෙලෙන්දා කට උල් කරලා කියනවා ඔයාලා මාව මුහුදට විසික්කා. මේ ශ්‍රියාකාන්තාව වැඩියා. මං වඩා ගත්තා. හරක් 3400ක් එක ගොඩින් තිබ්බා. දැන් ගමේ උන් පොර කනවා මොකේටද? ශ්‍රියාකාන්තාවගෙන් හරක් ගන්න. අහනවා. ව්‍යාජ වෙළෙන්දගෙන් අපිටත් බැරිද අරන් ගන්න? ලැජ්ජ නැති හැටි. වෙළෙන්දා මොකද කියන්නේ? පුළුවන්. මුළු ගමම බස්සනවා ගෝණි වලට. කට බැඳලා ගිහිල්ලා මුහුදට දානවා. ඉතුරු වුණේ කවුද? ව්‍යාජ වෙළෙන්දා විතරයි. කවුද මේ ව්‍යාජ වෙළෙන්දා? මේ අපේ විඤ්ඤාණය. ඒක පවතිනවා දිගටම හොඳේ. මේක හැම තැනටම යනවා. අඩු වැඩි වශයෙන් අපි මොකද කරන්නේ?.